සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලුම දෙනාටම. අත්සැසුම ගිණුම් හිමි පවුල්වල ඔයාලගේ වැඩිහිටියන්ට වැඩිහිටි දීමනාව ලබා දෙන දවස අපට දැනගන්න ලැබිලා තියෙනවා. ඒ ගැන විස්තරයයි මේ කියන්න යන්නේ. ඒ නිසා වීඩියෝ එක අවසන් වෙනකන් රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් මෙන්න මේ විදිහට මගේ චැනල් එකට එකතු වෙන්න පුළුවන්. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තෙන් තියෙන බෙල් බටන් එකත් ක්ලික් කරලා තියාගන්න. එතකොට ඔයාට පුළුවන් මං දාන වීඩියෝ බලන්න. ඒ වගේම හරිම විස්තර දිනපතා හරි විදිහට දැනගන්නත් පුළුවන්. වීඩියෝ එකට ලයික් එකකුත් දාලා ඔයාගේ යාළුවන්ටත් වීඩියෝ එක බලන්න ෂෙයා කරන්න. ඔයාගේ අදහසත් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඔන්න යාළුවනේ අපේ වැඩිහිටියන්ට වැඩිහිටි දීමනාව ලබා දෙන දවස අපට දැනගන්න ලැබිලා තියෙනවා. ඉතින් මේ මාසේ මේ ඔක්තෝබර් මාසයට අදාළ වැඩිහිටි දීමනාව මේ මාසේ 27 බැංකු ගිණුම් වලට බැර කරනවා කියලා තියෙනවා. ඉතින් මේ ඔක්තෝබර් මාසේ අදාළ වැඩිහිටි දීමනාව අපේ වැඩිහිටියන්ට ලබා ගන්න පුළුවන්. මේ මාසේ 27 බැංකු ගිණුම් වලට සල්ලි දැම්මට සමහර ප්‍රදේශවල අපේ වැඩිහිටියන්ට ගන්න බැරි වුණොත් අනිවාර්යෙන්ම 28 උදේ ඉඳන් මේ වැඩිහිටි දීමනාව ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා තැපැල් කන්තෝරු වලින් හා බැංකු ගිණුම් මගින්. ඉතින් මේ වැඩිහිටි දීමනාව මේ මාසේ සතියක ආරම්භයේදීම ලබා දෙන නිසා කිසිම ප්‍රශ්නයක් නැතිව ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ පණිවිඩ ඔයාලට වැදගත් තරමටම ඔයාලගේ යාළුවන්ටත් වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා එයාලට මේ පණිවිඩය දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් ගිහින් එන්නම් හැමෝටම ජයග්‍රාහී දිනයක් කියලා ප්‍රාර්ථනා කරනවා.